nethrawanee මෑත කාලීනව පෙරදින විශ්වවිද්‍යාලය ප්‍රසංග කලාවට තියලා තියෙන වටින නම nethrawanee. ජූලි මාසයේ 27 වෙනිදා රාත්‍රී 7ට පෙරදින ජිම් එක නැත්නම් පෙරදින ක්‍රීඩාගාරය ගෘහස්ත ක්‍රීඩාගාරයේ සූදානම් මේ ප්‍රසංගය පවත්වන්න. ඉතින් නයන කරුණානායක ප්‍රමුඛ නාද සංගීත කණ්ඩායම එදාට රසාලිප්ත සංගීත මියසියක් ඔබට සමීප කරන්න සූදානම්ව සිටිනවා. නාද කියන්නේ ලංකාවේ සෑම විද්‍යුත් මාධ්‍යයක් තුළම ඊටාම ඉහළ ගණේ වටින සංගීත ප්‍රසංග සලකුණු තබපු සංගීත කණ්ඩායමක්. ඉතින් නාදත් එක්ක තමන්ගේ සංගීත සලකුණ තබන්න ශශිකා නිසංසලා, චන්ද්‍ර ලියනාරච්චි, ඒ වගේම නව පරපුරේ සුපුන් පෙරේරා, කාංචනා අනුරාධි ඇතුළු මේ පිරිස එකට එකතු වෙන්නේ ඊටාත්ම රසාලිප්ත සැන්දෑවරුවක් ඔබ සමග ගෙවන්න. කවුද මේක සංවිධානය කරන්නේ? ඇයි මේ සංවිධානය කරන්නේ? පෙරදින විශ්වවිද්‍යාලයේ සමසෞඛ්‍ය විද්‍යාපීඨ ශිෂ්‍ය සංගමය තමයි ප්‍රථම වරට මේ nethrawanee ප්‍රසංගය සංවිධානය කරන්නේ. ඇත්තටම සමසෞඛ්‍ය විද්‍යාපීඨ ශිෂ්‍ය සංගමයේ තියෙන ආරමුණු කොට ඔබ දන්නවා පෙරදින විශ්වවිද්‍යාලයේ ඕනෑම මොහොතක මෙවැනි කටයුත්තක් කරනකොට ඒක හුඟක් වෙලාවට විශ්වවිද්‍යාලයට එන්න බලාපොරොත්තු වෙමින් ඉන්න පිරිවරට නැත්නම් පාසල් අධ්‍යාපනය ලබන දුවදරුවන්ට මහඟු මෙහෙවර ඉටු කරන දැවැන්ත ව්‍යාපෘතීන් කියලා. ඔවුන් මේ ව්‍යාපෘතිය යටතේ ඇත්තටම පැහැසර අරමුදල යටතේ ඔවුන් සූදානමින් තිබෙනවා දුෂ්කරතා තියෙන පාසල් වලට උදව් කරන්න, ඒ අයගේ අධ්‍යාපනයේ හිරණම්වන්න, ශිෂ්‍යත්ව වැඩසටහන් ක්‍රියාත්මක කරන්න, ඒ වගේම සාමාන්‍ය පෙළ, උසස් පෙළ සම්මන්ත්‍රණ මාලාවන් මේ දුෂ්කර පාසල් වලට ගිහිලා පවත්වන්න. මේ ආදී වශයෙන් සුවසහන යාත්‍රා නමින් සෞඛ්‍ය කඳවුරක් පවත්වමින් මේ හැම ගෙනාම සුඛිත මුදිත කරන්න වගේම අධ්‍යාපනයෙන් ශක්තිමත් කරන්න පෙරදින විශ්වවිද්‍යාලයේ සමසෞඛ්‍ය විද්‍යාපීඨ ශිෂ්‍ය සංගමය සූදානමින් පවතිනවා. ඒ සඳහා ඔවුන් පිරිවැය අරමුදල් හොයාගන්නේ nethrawanee ප්‍රසංගයෙන්. ඒ නිසා අපි ඔබට ආරාධනා කරනවා ගලහන්දියෙන් හැරිලා 27 වෙනිදා හවස අඩුතරමින් 4:05 වෙනකොට හෙමින් සැරේ ඇවිදගෙන එන්න. ජිම් එක අසලදී ඔබට පෝලිං ගත වෙන්න පුළුවන්. එදාට අපිත් ඉන්නවා. නාද සංගීත කණ්ඩායමක් ඉන්නවා. මේ සියලුම කලා ශිල්පීනුත් වේලාසනින් ඇවිල්ලා ඉන්නවා. ඔබ ලබා ගන්න ටිකට් පත මේ අයට කරන ලොකු සහයෝගයක් වේවි. ඒ රටේ දැයි අනාගත දූ දරුවන්ට කරන ලොකු උදව්වක් වේවි. විශාල සහයෝගයක් වේවි. අපි ඔබට ආදරයෙන් ආරාධනා කරනවා. එන්න nethrawanee බලන්න. Gear up yourself to be amused by the glamorous musical event on the verge of Handana. nethrawanee 2022 live in concert with Nada Music. Featuring Kanchana Anuradhi, Shashika Nisansala, Chandana Liyanarachchi and Supun Pereira. Comparing in the city Suryaveera. On 27 July 7 p.m. onwards at Gymnasium University of Peradeniya. Tickets available at mytickets.lk, Tilakavardhan Textile Candy, Pizza Hut Peradeniya, Pie Plate Peradeniya, Royal Mall Bookshop, A Pictures KCC, Cafe the Vibe Candy. For more information, contact manager 071 190 1782. Charindu 075 431 4137.